13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ මොකද්ද කළේ? මේ 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයෙන් කළේ මේ රාජ්‍ය බලය ලැයිස්තු 3කට බෙදුවා. ලැයිස්තු 3කට බෙදලා එක ලැයිස්තුවක් ලංකාවේ ආණ්ඩුවට ක්‍රියාත්මක කරන්න පුළුවන් බලතල මේවයි. ඒකට කිව්වා සංවෘත ලැයිස්තුව කියලා. ඊළඟට පළාත් බද ලැයිස්තුවක් කියලා එකක් හැදුවා. ඒකෙත් 30 ගාණක් බලතල තියෙනවා. ඒ බලතල පාවිච්චි කරන්න පුළුවන් පළාත් සභාවට විතර. තුන්වෙනි ලැයිස්තුවකුත් හැදුවා. ඒ තුන්වෙනි ලැයිස්තුවේ ඒ කියන්නේ සමගාමී ලැයිස්තුවේ බලතල පාවිච්චි කරන්න පුළුවන් ලංකාවේ ආණ්ඩුවටත් පළාත් බද ආණ්ඩුවට. දැන් මේ විදියට අපි ඒකීය රාජ්‍යයක් කියලා කිව්වට 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් මේ රටේ බලය රාජ්‍ය බලය සම්පූර්ණයෙන්ම කොටස් 3කට බෙදලා රාජ්‍ය සතු අයිතිවාසිකම් දැනටමත් සීමා කරලා තියෙනවා. දැන් ඇයි අපි මේක ගැන අද කතා කරන්නේ? අපි මේක ගැන අද කතා කරන්නේ ওই පළාත් බද ලැයිස්තුවේ තියෙන පළවෙනි බලය තමයි පොලිස් බලය. ඒ පොලිස් බලතල සම්පූර්ණයෙන්ම දීලා තියෙන්නේ පළාත් සභාවලට. රාජ්‍ය ආරක්ෂාව හැරුණුකොට. දැන් මම අහලා තියෙනවා සමහරු ප්‍රශ්න කරනවා ඇයිද පොලිස් රාළහාමිලා ඒ පළාතේ රථ වාහන පාලනය කරාම එහෙම නැත්නම් ওই සුළු ආරවුලක් ඇති වෙච්ච වෙලාවක ඒ පැත්තේ තමන් පාලනය කරන පොලිසියකට ගිහිල්ලා ඒ ප්‍රශ්න විසඳීම වරද්දක්ද කියලා. ඒ විදිහේ සරල කාරණාවක් නෙවෙයි පොලිස් බලතල කියන්නේ. මොකද පොලිස් බලතල හෝ ඕනෑම පළාත් සභා ලැයිස්තුවේ තියෙන ඕනෑම බලතලයක් සම්බන්ධව ඒ බලතල පාවිච්චි කරනවා විතරක් නෙමෙයි. ඒ බලතල සම්බන්ධ නීති හදන්නත් පුළුවන්කම ලැබෙනවා. ඔන්න ඔතන තමයි තියෙන භයානකකම. ඒ අනුව මේ පළාත් බද ලැයිස්තුවේ තියෙන පළවෙනි බලය පොලිස් බලය නිසා පොලිස් බලය විතරක් නෙවෙයි. ඒක කියනවා පොලිස් බලය සහ මහජන සාමය පවත්වා ගැනීම සඳහා අවශ්‍ය කටයුතු. එතකොට මහජන සාමය සඳහා ඕනෑම නීතියක් පනවන්නට පුළුවන්කම ලැබෙනවා පළාත් සභාවට. එතකොට සැප්තැම්බර් මාසේ ওই කියන විදිහට පළවෙනි සතිය හෝ දෙවෙනි සතියේ පළාත් සභාව පටන් ගත්තාම උතුරු පළාතේ ඊට පස්සෙන්ද ඉඳන් ඒ අයට මේ බලතල පාවිච්චි කරනවා විතරක් නෙමෙයි දැනට පාර්ලිමේන්තුවෙන් සම්මත කියලා තියෙන පනත් ටික විසි කරලා දාලා ඒ අයට නීතියක් හදන්න පුළුවන්. ඒ පළාත් සභාවට තියෙන බලය. දැන් ඔහොම වුණාම මේ රටේ පළාත් 9 නීති 9ක් හැදෙනවා. ඒ හින්දා ඇත්තටම අද අපේ මාතෘකාව රටේ සම්පත් රටටද පළාතටද කියලා මම ඒකට තව ටිකක් එකතු කරන්න කැමති එකම රටක් එකම නීතියක් කියලා. මොකද රටක් පාලනය කරන්න බෑ මේ විදිය කුඩා රටක් නීති 9ක් සෑම මේ රටේ සෑම බිම් අඟලකටම එකම නීතියක් ක්‍රියාත්මක වෙන්න ඕනේ. දැන් මොකද්ද මේ පොලිස් බලතල ක්‍රියාත්මක කළොත් වෙන හානිය? දැන් ඔබට මතක ඇති තව අවුරුදු දෙකකින් අවුරුදු 100ක් පෙරෙනවා මුස්ලිම් සිංහල කෝලාහල 1915 දී තිබුණා. මොකක්ද ඒකට හේතු වුනේ? ඒකට හේතු වුනේ ඔබට මතක ඇති ඒ කාලේ ගම්පොළ මුස්ලිම් පල්ලිය ඉදිරිපිටින් නීතියක් දැම්මා. ඒ කියන්නේ විධානයක් කළා ඒ ප්‍රදේශයේ ආණ්ඩුව විසින් මුස්ලිම් පල්ලියක් ඉදිරියේ යනවා නම් බෙර ගහන එක නවත්තලා තව යාර 100ක් එපිටට යනකම් බෙර නොගහ සද්ද නැතුව යන්න ඕනේ කියලා. ඉතින් අපේ බස්නායක නිලමතුමා මොකද කළේ?
ගම්පොළ දිසාධිකරණයේ දැම්ම නඩුවක්. නඩුවක් දාලා උසාවියෙන් ඉල්ලා හිටියා මේක අපිට කරන ලොකු අසාධාරණයක්. පෙරහැර යන්නේක අපේ රටේ සම්ප්‍රදායක්, බෞද්ධ සදාචාරයේ කොටසක්, සංස්කෘතියේ කොටසක්. මේකට ඉඩ දෙන්න කියලා. නමුත් උසාවිය කිව්වා ඒකට ඉඩ දෙන්න බෑ. ඒ මොකද පොලිස් පනත යටතේ පොලිස් පනත වඩා බලගතුයි. පොලිස් පනත යටතේ මහජන සාමය ආරක්ෂා කරන්න ඒක නවත්තන්න පුළුවන් කියලා. ඒක තමයි ශ්‍රේෂ්ඨ අධිකරණයේ තීන්දුව. දිසා අධිකරණයෙන් ඒක පුළුවන් කිව්වා, ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් කිව්වා බැහැයි කියලා. එදා අපේ පෙරහැර නවත්තන්න පාවිච්චි කරේ පොලිස් පනත. පොලිස් ආඥා පනත. අද පොලිස් බලතල පළාත් සභාව පාවිච්චි කරනකොට අලුත් පොලිස් ආඥා පනතක්, අලුත් පොලිස් නීතියක්, අපරාධ නඩු විධාන සංග්‍රහයක්, සමහර වෙලාවට දණ්ඩ නීති සංග්‍රහයක් වුණත් ඒ අයට පනවන්නට පුළුවන්. ඒ නිසා මේ පොලිස් බලතල පාවිච්චි කිරීම හුදෙක් පොලිස් රාලහාමි කෙනෙක් රථවාහන හසුරුවීම හෝ වරදක් විමර්ශනය කිරීමට ලඝු කරන්න පුළුවන් කමක් නැහැ. පොලිස් බලතලවල ඒ පොලිස් නීතිය පැනවන්නටත් ඒ පළාත් සභාවට බලය ලැබෙනවා. දැන් මොකද්ද මේ 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන පොලිස් බලතල? 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ওই පළාත් බද ලැයිස්තුවේ තියෙන පොලිස් බලතල වලට අමතරව තවත් වැදගත් සීමාවක් ලංකාවේ ආණ්ඩුවට පවර්ලා තියෙනවා. මොකද්ද? එක පළාතක පොලිස් නිලධාරියෙකුට තවත් පළාතකට ගිහිල්ලා රාජකාරී කරන්න බෑ කියලා. ඔබ බැලුවොත් සංවෘත ලැයිස්තුවේ කේ වගන්තිය, මම මේ වගන්තිත් එක්ක කියන්නේ නැත්තම් මේවා අසත්‍යක් බොරුවක් කියලා යමෙකුට හිතෙන්න පුළුවන්. එකේ වගන්තිය කියනවා එක පළාතක පොලිස් නිලධාරියෙකුට තවත් පළාතකට ඇතුළු වෙලා රාජකාරී කරන්න පුළුවන් වන්නේ පළාත් සභාවේ අනුමැතිය තිබුණොත් පමණයි. එතකොට අපි හිතමු උතුරු පළාතේ ඔක වෙන්න පුළුවන් ඕනෑම පළාතක යම් කිසි කෙනෙක් ඇවිල්ලා මොකක් හරි අපරාධයක් අනිත් පළාතේ සිදු කරනවා. දැන් සිදු කරලා ඒක දකින්න පොලිස් නිලධාරියා. ඒ නිලධාරියා මේ අපරාධකරු පිටිපස්ස පන්නගෙන යනවා. දැන් උතුරු පළාත් සීමාව අපරාධකාරයා පන්නගෙන ගියාට පස්සේ පුළුවන් ද අනුරාධපුර පොලිස් නිලධාරියාට උතුරු පළාතට ඇතුල් වෙලා රාජකාරී කරන්න? දැන් අපේ ජනාධිපති නීතිඥ ප්‍රසන්ත සිල්වා මහත්මයා අල්විස් මහත්මයා මාත්‍යකෙන් අගවි අද තියෙන අපරාධ නඩු විධාන සංග්‍රහයේ 34 වන වගන්තිය අනුව ලංකාවේ ඕනෑම පොලිස් නිලධාරියෙක් දෙවුන්දර තුඩුවේ ඉඳන් පේදුරු තුඩුව දක්වා කොළඹ ඉඳන් මඩකලපුව දක්වා ඕනෑම ප්‍රදේශයක අපරාධයක් සිදු වුණොත් ඒ අපරාධය පිළිබඳ කටයුතු කරන්න ඇතුල් වෙලා පොලිස් නිලධාරියෙක් හැටියට තමන්ගේ රාජකාරී කටයුතු කරන්න පුළුවන්කම තිබෙනවා. නමුත් 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ තියෙන වැදගත් සීමාවක් තමයි එහෙම ඇතුල් වෙන්න පුළුවන් ඒ පළාත් සභාව අනුමත කළොත් පමණයි. දැන් සැප්තැම්බර් මාසයේ මේ ඡන්දේ තියලා උතුරු පළාත පොලිස් බලතල පාවිච්චි කරන්න පටන් ගත්තොත් එදාට ඒ අයට සම්පූර්ණ අයිතිවාසිකම ලැබෙනවා මේ 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ. කිසිම පොලිස් නිලධාරියෙකුට මේ පළාතේ ඉඳන් උතුරු පළාතට ඇතුළු වීම තහනම් කරන්න. මොකද ඒක ඔබ සංවෘත ලැයිස්තුවේ කේ වගන්තිය කියවලා බැලුවොත් ඒක බලා ගන්න පුළුවන්. දැන් මෙවැනි තත්වයක් යටතේ අපි විශේෂයෙන්ම මතක් කරගත යුතු කාරණාවක් තමයි මේ කියන කතාවක් තමයි මේ ජනාධිපතිතුමාට ඕන වෙලාවකදී තමයි මේ පොලිස් බලතල අපි ප්‍රදානය කරන්න ඕනේ.
දැන් ඒ කතාවේ අර සත්‍ය වසන් කරලා මේ ජනතාව මුලා කරන්න කියන කතාව. 1990 මධ්‍යම ආණ්ඩුවෙන් සම්මත කරා පනතක් පොලිස් කොමිෂන් සභා පනත කියලා. ඒ පොලිස් කොමිෂන් සභා පනතේ වගන්තියක් තියෙනවා ජනාධිපතිතුමාට ඒ පනත ක්‍රියාත්මක කරන්න පුළුවන් කියලා. එතුමා සුදුසුයි කියලා හිතන දිනේ. එතකොට ඒ පනත විතරක් බලන කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක බය වෙන්න දෙයක් නැහැ. උතුරේ ඡන්දෙ තිබ්බා ජනාධිපතිතුමා කවදාකවත් පොලිස් බලතල පාවිච්චි කරන්න ඒ ගැසට් නිවේදනය නිකුත් කරන එකක් නැහැ. ඒ නිසා අපිට මේක ගැන කලබල වෙන්න දෙයක් නැහැ. නමුත් මේ අය වසන් කරන කාරණාව තමයි අපි හදපු නීතිය අනුගමනය කරන්නේ අය බැඳිලා නැහැ. මොකද පළාත් බද ලැයිස්තුවේ යම් කිසි විෂයක් ඇතුළත් කරපු ගම ඒ විෂය සම්බන්ධ නීති හදන්න පුළුවන් ඒ පළාතට. එතකොට දැන් පොලිස් පළාත් බද පොලිස් කොමිෂන් සභාව කියන්නේ පළාත් බද ලැයිස්තුවේ තියෙන විෂයක්. ඒ පළාත තුළ අපරාධ විමර්ශනය කිරීම ඒ පළාතේ ඒ පොලිස් බලතල තුළට ඇතුළු වෙන විෂයක්. දැන් අපේ පාර්ලිමේන්තුව පනතක් හදපු බව ඇත්ත. ඒ පනතේ ජනාධිපතිතුමාට දින නියම කරන්න පුළුවන් කියලා කියපු බවත් ඇත්ත. නමුත් ඒ අයට ඕක අහකට දාලා ඒගොල්ලන්ගේ පොලිස් කොමිෂන් සභා පනතක්